ඊළඟට තරුණ අය කරන තවත් ගොඩාක්ම වැරදි දෙයක් තමයි රැට නිදා ගන්න ගියාම මේ ෆෝන් එක බලාගෙන ඉන්න එක. මේ ෆෝන් එක බලාගෙන ඉන්න එක රැට නිදා ගන්න ගියාම ගොඩක් වැරදි කියන ප්‍රධාන හේතුව තමයි මුළු රූම් එකම කළුවර වෙන එක. තමන්ගේ කාමරේ කළුවර වෙලා ෆෝන් එක විතරක් හොඳට එළිය තියෙනකොට ඒකදී ඇස්වලට ගොඩාක් වෙහෙසටපත් වෙනවා. සාමාන්‍ය වෙලාවක ෆෝන් එක බලනවට වැඩියෙන් වෙහෙසටපත් වෙනවා ඇස්වලට. එතකොට ඇස්වලට ගොඩාක් වෙහෙස වුණාම කරන දෙයක් තමයි මෙහෙම එක හැක් වහගෙන එක හැකින් ෆෝන් එක බලනවා. ඒ එක හැකින් ෆෝන් එක බලනකොට පොඩි සනීපයක් දැනෙනවා. ඒකේ තේරුම ඔයාගේ ඇස් හොඳටම වෙහෙසටපත් වෙලා කියන එකයි. ඔයගොල්ලෝ හිතන්න එපා රයිට් එක හැක් වැව්වාම දැන් නම් ටිකක් හොඳයි වගේ කියන්නේ. ඒ කියන්නේ ඔයාගේ ඇහැ අන්තිම තත්ත්වයට ඇවිල්ලා තියෙන්නේ. අන්තිම තත්ත්වයට ඇවිල්ලා කියන්නේ ඒ දවසේ උපරිම වෙහෙසටපත් වෙලා තියෙන්නේ. ඒක ඉන්ඩිකේෂන් එකක්, ලක්ෂණයක්. දැන් මේක නිවලා නිදා ගන්න කියන එකට. Right? So the youth they tend to keep looking at the phone when the room lights are off, right? When they go to bed. So this is very bad, especially if the room light is not on, if the room is fully dark and only the screen is on, the phone screen is on, it is so bad.